නිරෝගී ජීවිතයකට පළතුරු කියන්නේ නැතුවම බැරි දෙයක්. අද අපි බලමු අපේ දිනපතා ආහාර වේලට එකතු කරගන්න පුළුවන් ඉතාමත් ගුණදායක පළතුරු පහක් සහ ඒවායින් අපේ ශරීරයට ලැබෙන පුදුම සහගත ප්‍රයෝජන මොනවද කියලා. පැපොල් වල තියෙන පැපයින් එන්සයිමය නිසා ආහාර ජීර්ණය ඉතාමත් පහසු කරනවා. ඒ වගේම සමේ පැහැපත් බවටත් මේ ඉතා ගුණදායකයි. ක්ෂණිකව ශක්තිය ලබා ගන්න කෙසෙල් කන්න. මෙහි ඇති පොටෑෂියම් හදවතේ නිරෝගී බවට සහ මාංශ පේශි වර්ධනයට උදව් වෙනවා. අලිගැට පේරවල ශරීරයට හිතකර මේදය අඩංගුයි. දරුවන්ගේ මොළයේ වර්ධනයට සහ මතක ශක්තිය වැඩි කිරීමට මෙය කදිම පළතුරක්. දිනකට ඇපල් ගෙඩියක් කෑමෙන් ලෙඩ රෝග වලින් ආරක්ෂා වෙන්න පුළුවන්. මෙහි ඇති තන්තු ශරීරයේ අනවශ්‍ය මේදය ඉවත් කර බර අඩු කර ගැනීමට උදව් වෙනවා. විටමින් C බහුල දොඩම් යුෂ පානය කිරීමෙන් ශරීරයේ ප්‍රතිශක්තිකරණය වැඩි වී රෝගවලට ඔරොත්තු දීමේ හැකියාව ලැබෙනවා. ඉතින් මේ පළතුරු වර්ග ඔබේ දෛනික ආහාර වේලටත් අනිවාර්යයෙන්ම එකතු කරගන්න. මේ වගේ තවත් වටිනා තොරතුරු දැනගන්න අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඔබ වෙනුවෙන් තවත් වීඩියෝ මෙතනින් බලන්න.